ඔන්න ජනවාරි 1 වෙනිදා ඉස්සෙල්ලාම මහේෂ් මල්ලිගේ Black Dream Salon එකට මං ආවා පින්හේනේ තියෙන මගේ කොණ්ඩේ රැවුල කපා ගන්න. කපලා පොඩි වෙනසක් කරා, කරාඹුවකුත් දැම්මා. ඉතින් හරිම පිළිවෙලයි වැඩ. මගේ කොණ්ඩේ ටිකක් කපන්න හරි අමාරුයි, මේ කොණ්ඩේ මේ මොන වැඩි නිසා කොණ්ඩේ. ඉතින් මං කිව්වා මගේ අර කලින් තිබ්බ විදිහට මට කොණ්ඩේ හදලා දෙන්න කියලා. ඉතින් කිව්ව විදිහටම ලස්සනට මට කොණ්ඩේ කපලා දුන්නා. ඉතින් මහේෂ් මල්ලිට thank කරන ඒ වගේම Black Dream Salon එකට එන්න කියලා මං ඕගොල්ලන්ට කියනවා. හයිලි රෙකමන්ඩ් කරනවා ඔයාලට කොණ්ඩේ ඒ වගේම විලාසිතා මෝස්තර ඕන දෙයක්, ඒ වගේම බ්‍රයිඩල් ග්‍රූමින් ඒ ඕනි දෙයකට හැම දෙයක්ම ලස්සනට කරගන්න පුළුවන්. දැන් මගේ මේ කොණ්ඩේ මෙච්චරයි, හැබැයි කොණ්ඩේ ඩ්‍රෙඩ් ලොක් කරලා ඔය දේවල් ඔක්කොම කරගන්න ඕනි දෙයකට ඔයාලට එන්න පුළුවන්. Black Dream Salon එකට තියෙන්නේ කොට්ටාවේ පින්හේන හන්දියේ තියෙන්නේ. ඕන කෙනෙක්ට Google Map එකේ Black Dream කියලා Salon Black Dream කියලා සර්ච් කරොත් ඔයගොල්ලන්ට මේ තැන හොයාගන්න පුළුවන්. අනිවාර්යෙන්ම එන්න, ඇවිල්ලා එක පාරක් හරි try කරලා බලන්න. මං හිතනවා මෙතන හිතනට වඩා ලස්සන දේවල් ගොඩක් වෙනවා ඔයගොල්ලන්ට.